ටෙක් වලට කැමති ඕගොල්ලොන්ව සාදරයෙන් පිළිගන්නවා SL Technik YouTube channel එකේ තවත් brand new episode එකක් එක්ක. ඉතින් මම කලින් වීඩියෝස් දැම්මේ ඉරිදා හවස 4ට. ඉතින් පොඩි වැඩක් වැටෙන හින්දා මං හිතුවා සඳුදා හවස 4ට වීඩියෝස් දාන්න කියලා. ඉතින් අද ඉඳන් වීඩියෝස් දාන්නේ සඳුදා හවස 4ට. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ඉතින් ගොඩක් කට්ටිය මේ කොවිඩ් හින්දා ඒගොල්ලන්ගේ වැඩ කරගන්න වෙනවා මේ කම්පියුටර්ස් වලින් ලැප්ටොප් වලින්. ගොඩක් කට්ටිය මේකේ තියෙන settings on කරගන්නේ නොයකුත් දේවල් දන්න නැතුව ඉන්නවා. ඒ කියන්නේ settings අරමේව දන්න නැතුව ඉන්නවා. ඉතින් ඔයාගේ යාළුවෙක් නම් settings දන්නේ නැති යාළුවෙක්ින්ට අනිවාර්යෙන් උදව් කරන්න වෙනවා. ඔයාගේ යාළුවෙක්ින්ද ඉතින් අපිට පුළුවන් ද මෙයාට උදව් කරන්න. ඉතින් කොවිඩ් හින්දා එයාගේ ගෙදර යන්නත් බෑ. අපිට පුළුවන් නම් අපේ කම්පියුටර් එකකින් එයාගේ කම්පියුටර් එකට ලොග් වෙන්න. මං හිතනවා එහෙම කරොත් කොවිඩ් හින්දාත් ගණන් ගන්න ඕනේ නැහැ. එයාටත් ලේසි අපිටත් ලේසි. ඉතින් එයාට කරන්න තියෙන පොඩි වැඩක් සහ අපිට ටිකක් ලොකු වැඩක් කරන්න තියෙනවා. ඉතින් අපි බලමු මේ වැඩ ටික මොකද්ද කරන්න කියලා. ඉතින් මේ වීඩියෝ එකේ කරන්නේ ඒ ගැන ඉතින් subscribe කරලා like කරලා share කරලා එකතු වෙන්න. ඉතින් වැඩි කතාවක් නැති අපේ වීඩියෝ එකට මම ජනිදු හේෂාන්. හරි ඉතින් කොට කරන්න තියෙන පොඩි වැඩ වඩ පුළුවන් Google Chrome එකට යන්න. මේ විදිහට ගිහිල්ලා මෙන්න මෙතනින් ටයිප් කරගන්න ඕනේ anydesk කියලා. හරි ඉතින් ඔයාලට රිසල්ට් එක එන මෙන්න මේ විදිහට anydesk the fast remote desktop application කියලා. ඊට පස්සේ මේක ක්ලික් කරලා මෙතනින් උඩින්ම බලා ගන්න පුළුවන් download now කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේක ක්ලික් කරලා download කරගන්න. ඉතින් මේගොල්ලන්ගේ මේ විදිහට ඔයාගේ ඩවුලෝඩ් කරන ලොකේෂන් එක ඉල්ලනවා. ඉතින් මම මෙතන ඩවුලෝඩ් වලට ගිහලා මේක ඩවුලෝඩ් කරගන්නවා. හරි ඉතින් මම මෙන්න මේ විදිහට ගිහිල්ලා මගේ ඩවුලෝඩ් රිසල්ට් එකට ගිහිල්ලා මම මේක රයිට් ක්ලික් කරලා මම මේක ඉන්ස්ටෝල් කරගන්න තමයි යන්නේ. හරි ඉතින් ඔයාලට පුළුවන් මේක රන් කරලා මෙන්න මේ විදිහට yes එක ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට anydesk කියන software එකේ interface එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. හරි ඉතින් දැන් අපිට මොකද කරන්න? ඉතින් ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන ඔයාට කෝඩ් එකක්. ඉතින් මෙන්න මේ කෝඩ් එක තමයි ඔයාගේ කෝඩ් එක. ඉතින් මේක ඕනම කෙනෙක්ට වෙනස් වෙනවා. ඉතින් ඔයාගේ තමයි මේ කෝඩ් එක. මෙන්න මෙතන තියෙනවා remote desk කියලා. මෙතනින් කරන්නේ ඔයාට ඕන කෙනාගේ device එකේ නම්බරේ මෙන්න මේ විදිහට එයාටත් ඒ නම්බරේ තියෙනවා. ඒ නම්බරේ මෙන්න මෙතනින් ක්ලික් කරලා මෙතනින් කනෙක්ට් කියන එක දුන්නාට පස්සේ ඒක කනෙක්ට් වෙනවා. ඉතින් මම මේකට සාම්පල් එකක් හැටියට මගේ කම්පියුටර් එක ගත්තා. ඉතින් අපි බලමු ඒකෙන් කොහොමද මේ රෙකෝඩ් මම මේකෙන් මේ ලැප්ටොප් එකකින් ඒ කම්පියුටර් එකට ලොග් වෙලා බලමු. ඉතින් මේක කරගන්නේ කොහොමද කියලා. හරි ඉතින් මේ තියෙන මගේ කම්පියුටර් එකේ ඉතින් මම මේකට anydesk download කරලා තියෙන්නේ. ඉතින් මේ තියෙන anydesk එකේ ඉන්ටර්ෆේස් එක. ඉතින් මේ තියෙන මම කිව්වාගේ ඒ කූපන් එක. ඉතින් ඔයාලට වගේ යාළුවන්ට කියන්න තියෙන්නේ මෙන්න මේ මැප් එකක් තියෙනවා. ඉක්මනට මේක download කරගන්න කියලා. ඉතින් download කරගෙන එයාගේ ළඟ තියෙනවා මෙන්න මේ වගේ අංකයක්. ඉතින් ඔයාලට ගන්න තියෙන්නේ මම කලින් කිව්ව එතන ඒ තැනේ මෙන්න මේ නම්බරේ ගහලා ඉතින් ඒ යාළුවගේ නම්බරේ ගහලා ඔයාලට පුළුවන් ඒක ලොග් වෙන්න. ඉතින් මම කරන්නේ මගේ නම්බරෙන් මේ නම්බරේ මගේ කලින් ලැප්ටොප් එකට කනෙක්ට් කරලා බලමු මේකෙන් කනෙක්ට් වෙනවද කියලා. හරි ඉතින් මම මෙන්න මේ විදිහට ඒ අංකේ ගහලා මම මෙතන කනෙක්ට් කියන බටන් එක ක්ලික් කරනවා. හරි ඔයාලට පේනවා මේක කනෙක්ට් වෙනවා. හරි ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට මේකක් ඔයාලට මෙන්න මේ විදිහට රික්වෙස්ට් එකක් ඇවිල්ලා තියෙනවා මේ යූසර් කෙනෙක් ඔයාලගෙන් පර්මිෂන් ඉල්ලනවා කියලා. ඉතින් අපිට තියෙන්නේ මෙන්න මේ විදිහට මේක ඇක්සෙප්ට් කරන්න. එතකොට මගේ අර ලැප්ටොප් එකෙන් මේකට ලොග් වෙනවා. අපි බලමු හරියට මේක ලොග් වෙනවද කියලා. මම ඉතින් මේක ඇක්සෙප්ට් කරනවා. හරි ඉතින් ඔයාලට පේනවා ඇති මගේ ස්ක්‍රීන් එකත් එක්ක මෙන්න මේ විදිහට තමයි මගේ කම්පියුටර් එක මම ලැප්ටොප් එකට කන්වර්ට් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් වගේ යාළුවාගේ මෙන්න මේ විදිහට ගිහිල්ලා එයාගේ settings මේ ක්ලික් කරලා බලන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි වැඩේ කරගන්න. ඉතින් මම හිතනවා මේක ගොඩක් හොඳයි කියලා. ඉතින් ඔයාගේ යාළුවගේ මොකක් හරි අවුලක් වගේ ප්‍රශ්නයක් આવොත් ඉතින් ඔයාලට පුළුවන් එයාගේ කම්පියුටර් එකට ලොග් වෙලා මෙන්න මේ වගේ
මේ වගේ වැඩක් කරගන්න. හරි ඉතිං මෙට මේ විදියට තමයි ඔයා දැක් විදියට මේ වැඩේ කරගන්න. ඉතින් වගේ ලැප්ටොප් එකින් එයාගේ කම්පියුටරයකට ලැප්ටොප් එකට මේ වැඩි කරගන්න පුළුවන්. ඉතින් මේ තව දෙයක් කියන්න තියෙනවා මේක වගේ ෆෝන් එක කරන්න පුළුවන්. ඉතින් ෆෝන් එකේ තියෙන Play Store වල තියෙන anydesk කියලා. ඉතින් මට පුළුවන් anydesk වලින් මෙන්න මේ විදියට කම්පියුටර් එක ෆෝන් එකයි ඊසේ කම්පියුටර් එකයි ලැප්ටොප් එකයි ඒ වගේ කන්වර්ට් කරලා බලන්න මේක හරියනවද කියලා. ඉතින් මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් කරන්න. ඉතින් ඔයා හිතන්නේ මොකද මේ වීඩියෝ එක ගැන? මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම ඔයාගේ අදහස් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් අනිවාර්යයෙන්ම වගේ වීඩියෝස් බලා ගන්න. අනිවාර්යයෙන්ම මගේ YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් ලයික් එකක් දාන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ඉතින් ෂෙයා කරලා මේක යාළුවන්ටත් කියන්න.